ජීවිතේ කියන්නේ අපි මොකද්දෝ අහුවෙන උගුලක්. කසාද බැඳලා ළමයි හම්බෙලා උන් ඉස්කෝලේ යවලා වගකීම් ගොඩක්. තනිකඩ ජීවිතේ තරම් සතුටක් තවත් නැහැ. ඒකයි බං ඇත්ත. අපි බැඳීම් වලට හම්බෙන්න හම්බෙන්න අහුවෙන්න අහුවෙන්න විඳවනවා වැඩි. අපේ ගෙවල් වල ඉන්න නාකි මිනිස්සු කියන්නේ වයසට ගියාම බලන්න කෙනෙක් නෑ. ඒ කතාවට අහු වෙලා අපිත් බැඳීම් වලට අහු වෙනවා. අද විඳවනවා. ආයි කියන්නේ තනිකඩ ජීවිතේ තරම් නිදහසක් සතුටක් තවත් නෑ බං.